අයිබුවන් රටේ ලෝකයේ සිදුවන සියලුම තොරතුරු ප්‍රථමයෙන්ම රටට කියන සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ. මම උදේෂ්වන් ඉදමේ ගෙදර ප්‍රථමින් අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත. මෙරටින් වාර්තා වන කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 188 දක්වා ඉහළයයි. කොරෝනා උපත සිදු වූ වුහාන් නගරයේ වැසියන් යලි සාමාන්‍ය ජීවිතය ආරම්භයි. කොරෝනා බලපෑම දැඩි වෙල්ල වී ඇති ඇමරිකාවෙන් ගත වූ පැය 24ට මරණ 1800ක්. ආණ්ඩු පක්ෂ නායකින් සහ ආණ්ඩු පක්ෂ මන්ත්‍රී කණ්ඩායම අද රැස් වෙයි. ව්‍යසනය දේශපාලන වාසියකට යොදා ගැනීම හෙළා දකිනවා. සමගි ජනබලවේගෙන් නිවේදනයක්. දඹුල්ලේ එළවලු ගොවීන් පාරට අර්බුදයට රජින් විසඳුම්. සෙවනගලදී වයස අවුරුදු 12ක දැරියක් දූෂණය කළ ප්‍රාදේශීය සභා මන්ත්‍රී ඇතුළු 5 දෙනෙකු අත්අඩංගුවට. ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල ඉතිහාසගත ලෙස පහත වැටෙයි. අගය රුපියල් 200 සීමාව තික්මවා යයි. ප්‍රථමයෙන් අවධානය යොමු කිරීමට සූදානම් වන්නේ මුළු ලෝකයටම පිළිලයක් වී තිබෙන කොවිඩ් වෛරසයේ අලුත්ම තත්ත්වය පිළිබඳවයි. COVID-19 වෛරසයේ ව්‍යාප්තිය හමුවේ දෛනික කටයුතු සියල්ල අත්හිටවනු ලැබූ චීනයේ වුහාන් නගරය අද සිට යලි ජනතාවට සම්පූර්ණයෙන්ම විවෘත වී තිබෙනවා. ඒ දින 76කට පසුවයි. මේ අතර මෙරට COVID-19 ආසාදනය වූ මෙරටින් වාර්තා වන සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 188 දක්වා ඉහළ ගොස් තිබෙනවා. COVID-19 වෛරසය ආසාදනය වීම හේතුවෙන් පුද්ගලින් 138 දිනක තවදුරටත් වෛද්‍ය අධීක්ෂණ යටතේ රෝහල් ගතව ප්‍රතිකාර ලබනවා. සුවය ලබා පුද්ගලින් 42 දිනක මෙවැනි විට පිටව ගොස් ඇති අතර තවත් පුද්ගලින් 228 දිනක කොරෝනා යැයි සැක සහිතව දිවයින පුරා රෝහල් 32ක මෙවැනි විට ප්‍රතිකාර ලබනවා. මෙතර COVID-19 වෛරසයේ ව්‍යාප්තිය හමුවේ දෛනික කටයුතු සියල්ල අත්හිටවනු ලැබූ චීනයේ වුහාන් නගරය අද සිට යලි ජනතාවට විවෘත වනවා. එම නගරයේ නීති අද පටන් ලිහිල් කිරීමට එරට බලධාරීන් පියවරගෙන තිබෙනවා. පසුගිය ජනවාරි මස මැදභාගයේ සිට චීනයේ වුහාන් නගරය සෙස ලෝකයෙන් හුදකලා කරමින් වසා දැමීමට එරට බලධාරීන් පියවරගෙන තිබුණා. මාස දෙකකට අධික කාලයක් එම නගරයට පිටවීම සහ නගරයට ඇතුල්වීම චීන බලධාරීන් විසින් අත්හිටුවා තිබුණා. නමුත් බලධාරීන් දැන් පවසන්නේ සෞඛ්‍ය සම්පන්න පුද්ගලින්ට අවශ්‍ය නම් අද පටන් නගරයෙන් පිටත සංචාරය කළ හැකි බවයි. චීනයේ වුහාන් නගරය අද ජනතාවට විවෘත වන්නේ දින 76කට පසුවයි. ඇමරිකාව තුළ වෛරසය වැළඳුණු තවත් රෝගීන් 1800ක් මරණයට පත් වූ බව ඊයේ දිනේ අවසානයේ ඇමරිකාව නිවේදනය කළා. මේ දක්වා ඇමරිකාවෙන් වාර්තා වූ වැඩිම රෝගී මරණ සංඛ්‍යාව එය බවයි විදෙස් මාධ්‍ය පවසන්නේ. එය අනුව රටින් වාර්තා වන සමස්ත මරණ සංඛ්‍යාව 12,900ක්ම වා තිබෙනවා. වෛරසය ආසාදිත බවට තහවුරු වී ඇති වැඩිම පිරිස වාර්තා වන්නේද ඇමරිකාවෙන්. මේ වන විට එම සංඛ්‍යාව 402,383ක් ලෙසට වාර්තා වනවා. මේ අතර ප්‍රංශයේ ඊයේ දින මරණ 833ක් වාර්තා වී තිබුණා. ඒ අනුව ප්‍රංශයේ මියගිය මුළු සංඛ්‍යාව 10,328ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ප්‍රංශයේ සිටින COVID-19 රෝගීන්ගේ මුළු සංඛ්‍යාව 109,069ක් බවයි විදෙස් මාධ්‍ය තොරතුරු වාර්තා කළේ. මේ අතර COVID-19 වෛරස රෝග ලක්ෂණ උත්සන්න වීම හේතුවෙන් බ්‍රිතාන්‍ය අග්‍රාමාත්‍ය බොරිස් ජෝන්සන්ට දෙවන දින රාත්‍රියේ දැඩි සත්කාර ඒකකයේ ගත කිරීමට සිදු වී තිබෙනවා. ඔහු මේ වන විට රෝහලේ යම් ස්ථාවර තත්ත්වයක පසුවන බවත් සම්මත ඔක්සිජන් ලබා දීමේ ප්‍රතිකාර ඔහුට අඛණ්ඩව සිදු කරන බවටත් අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශකයෙකු විදෙස් මාධ්‍යයට ප්‍රකාශ කර තිබෙනවා. යුරෝපය පුරා ජීවිත 50,000ක් මෙම වසංගතයට ගොදුරු වී තිබෙනවා. COVID-19 හේතුවෙන් ලෝකයේ වැඩිම පිරිසක් මරණයට පත් වූ රට ලෙස දැනට වාර්තා වන්නේ ඉතාලියයි. ඉතාලියේ දැනට සිදු වී ඇති මරණ කරන 17,127ක්. ඊයේ දිනේ තුල පමණක් එරටින් මරණ 636ක් වාර්තා වුණා. වෛරසයෙන් වැඩිම බලපෑමකට ලක් වූ දෙවැනි රට වන්නේ ස්පාඤ්ඤයයි. මේ දක්වා එරටින් වාර්තා වූ මුළු මරණ කනද 14,045ක් වන අතර ස්පාඤ්ඤයෙන් ඊයේ දිනේ පමණක් මරණ 700ක් වාර්තා වුණා.
මෙතර ඔස්ට්‍රේලියානු මගී ප්‍රවාහන නෞකාවක අඩකට වැඩි පිරිසකට කොරෝනා වෛරසය අසාධනී වී ඇති බවට වාර්තා වෙනවා. එහි සිටින මගින් සහකාරී මණ්ඩලය ඇතුළු පුද්ගලයන් 217න් 128 දෙනෙකුට මෙලෙස කොරෝනා වෛරසය අසාධනී වී ඇති බවටයි තහවුරු වී තිබෙන්නේ. ඔස්ට්‍රේලියානු සමාගමකට අයත් මෙම නැව පසුගිය මාර්තු මාසයේ ඇන්ටාර්ටිකාව සහ දකුණු ජෝජියාව දක්වා ගමන් කරමින් සිටියා. වෛරසය අවදානම හේතුවෙන් අප්‍රේල් මාසයේ සිට මෙම නැව මගින් සමග උරුගුවේ වරායක නවතා ඇති බවයි විදෙස් මාධ්‍ය ප්‍රකාශ කළේ. මෙතර ඉන්දියාවේ මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයෙන් වාර්තා වූ කොරෝනා රෝගීන් සංඛ්‍යාව 10 ඉක්ම වා තිබෙනවා. එය ඉන්දියාවේ ප්‍රාන්තිකින් වාර්තා වූ වැඩිම ආසාදිතින් සංඛ්‍යාව ලෙසටයි වාර්තා වන්නේ. එම ප්‍රාන්තයෙන් ආසාදිත මරණ 64ක් වාර්තා වී තිබෙනවා. එමෙන්ම මුම්බයි නුවරින් කොරෝනා ආසාදිතයින් 642ක් වාර්තා වී ඇති අතර සිදුවී ඇති මරණ සංඛ්‍යාව 40ක්. අද වන විට සමස්ත ඉන්දියාවෙන් කොරෝනා ආසාදිතයින් 5402 දෙනෙකු වාර්තා වී ඇති අතර මරණ 167ක් සිදු වී තිබෙනවා. COVID-19 මර්ධන ජාතික මධ්‍යස්ථානයේ දෛනිකව පැවැත්වෙන මාධ්‍ය හමුවට අද සහභාගී වුණේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජයසිංහ මහතායි. මෙහිදී පළුව අදහස්. අද දින රෝගීන් 30 දෙනෙක් වාර්තා වෙලා තියෙනවා. මේ 30 දෙනාම වාර්තා වෙලා තියෙන්නේ අප විසින් අලුතෙන් පරීක්ෂණ කිරීම වැඩි කිරීම සඳහා ගත් පීවර ඔස්සේ. මෙහිදී රත්නපුර කලින් රෝගී වූ මැණික් ව්‍යාපාරිකයෙකුගේ ඥාතීන් 2 දෙනෙක් සහ ඒ වගේම කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ පුද්ගලයෙකු මේ ආකාරයට COVID-19 රෝගීන් වශයෙන් හඳුනාගෙන තියෙනවා. මේ අනුව දැන්වන විට රෝගීන් 188ක් ලෙස මේ අගය සටහන් වෙනවා. ශ්‍රී ලංකා රජය ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශය ආරක්ෂක හමුදා යුද හමුදාව විසින් මෙම කොවිඩ් තත්ත්වය ආරම්භයේ සිට දිනපතා විශාල වශයෙන් විශාල තීරණ රාශියක් ක්‍රියාත්මක කරලා තියෙනවා. දිනෙන් දින මේ තත්ත්වය ඇත්ත වශයෙන්ම හේතු වෙලා තියෙනවා ශ්‍රී ලංකාවේ මේ කොවිඩ් තත්ත්වය මේ දක්වා පාලනය වීමට. අප ඊයේ දිනේ විවෘත කරනු ලැබුවා ඉරණවිල රෝහල, මේ අනුව කොළඹ, කළුතර, ගම්පහස, පුත්තලම කියන දිස්ත්‍රික්කේ 4ම රෝහල් 4ක් සම්පූර්ණයෙන් වෙන් වෙලා තියෙනවා. බේරුවල, හෝමාගම, ඉරණවිල සහ මිනුවන්ගොඩ ලෙස කොවිඩ් සැකකරන ආසාදිත රෝගීන් සඳහාම. කොළඹ, ගම්පහ, කළුතර, පුත්තලම, මහනුවර සහ යාපනය දිස්ත්‍රික්කවලට මෙවන විට ක්‍රියාත්මක ඇඳිරි නීතිය නැවත දැනුම් දෙනතුරු ක්‍රියාත්මක බවයි ජනාධිපති මාධ්‍යංශය නිවේදනයක් නිකුත් කරමින් අද පස්වරුවේ පැවසුවේ. මේ අතර සෙසු සීලු දිස්ත්‍රික්කවලට පනවා ඇති ඇඳිරි නීතිය හෙට උදෑසන 6ට ලිහිල් කර නැවතත් එදිනම සවස 4ට පනවන බවද එම නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙනවා. ඊයේ උදෑසන 6 සිට අද උදෑසන 6 දක්වා ගත වූ පැය 24ක කාල සීමාව තුළ ඇඳිරි නීතිය කඩකිරීම සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් පුද්ගලයන් සංඛ්‍යාව 1815ක් වන අතර පොලිස් භාරයටගත් මුළු වාහන සංඛ්‍යාව 595ක් වන බවයි පොලිස් මූලස්ථානීය නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ. ඒ අනුව පසුගිය 20 වන දින සවස 6 සිට අද උදෑසන 6 දක්වා කාල සීමාව තුළ ඇඳිරි නීතිය උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් පුද්ගලයන් 17,717ක් සහ වාහන 4,586ක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. නව ඇඳිරි නීති බලපත්‍ර ක්‍රමවේදය ක්‍රියාත්මක කිරීම අප්‍රේල් මස 30 වන දින වන විට අවසන් කිරීමට රජය තීරණය කර තිබෙනවා. එතෙක් වරාය, නැව් සමාගම, රේගුව, ආගමන විගමන, සෞඛ්‍ය, ඛනිජ තෙල්, විදුලි සංදේශ, විදුලිය හා ජලය සැපයීම, කෘෂිකර්ම කටයුතු, ලංකා ගමනාගමන මණ්ඩලය, දුම්රිය සේවාව, මහා භාණ්ඩාගාරය, මහා බැංකුව ඇතුළු රාජ්‍ය හා පෞද්ගලික බැංකු, මාධ්‍ය ආදී රාජ්‍ය හා පෞද්ගලිකාංශ මගින් පවත්වාගෙන යනු ලබන අත්‍යවශ්‍ය සේවා සඳහා ඇඳිරි නීති කාලය තුළ ගමන් කිරීමට ඔවුන්ගේ රාජකාරී සේවා හැඳුනුම් පත ඇඳිරි නීති බලපත්‍රයක් ලෙසට භාවිත කිරීම සඳහා අප්‍රේල් මස 10 වන දින දක්වා ලබා දුන් අවසරය තවදුරටත් අප්‍රේල් මස 30 වන දින දක්වා දීර්ඝ කෙරෙනු ඇති. මේ අතර ඇඳිරි නීතිය පවත්නා කාලයේ හොර රහසේ මත්පැන් ජාවාරම් සිදුකළ ස්ථානයක් ඌව පරණගම රංහවඩිගම ප්‍රදේශයේදී වැටලීමට අඹගස්දොව පොලිසියට හැකි වී තිබෙනවා. එම ස්ථානයේ තිබී නීති විරෝධී මත්පැන් බෝතල් 300ක් පමණ සහ ඒවා නිෂ්පාදනය සඳහා භාවිතා කළ උපකරණ කිහිපයක්ද සමග සැකකරුවන් 2 දෙනෙකුද අත්අඩංගුවට ගැනීමට අඹගස්දොව පොලිස් නිලධාරීන් සමත් වී තිබෙනවා.
මේ අතර ඊයේ දින නාරම්මල පොලිස් වසමේ ස්ථාන කීපයකදීම සිදු කරන ලද වැටලීම් වලදී නීති විරෝධී මත්පැන් ලීටර 52කට ආසන්න ප්‍රමාණයක් සහ නීති විරෝධී මත්පැන් බෝතල් 100ක් පමණ සහ ඒවා පෙරීමට යොදා ගන්නා උපකරණ තුගයක්ද සමග පුද්ගලින් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනීමට නාරම්මල පොලිසිය සමත් වී තිබෙනවා. ඇඳිරි නීතිය පනවා ඇති කාල සීමාවේ ගොවිතැන් කටයුතු සිදු කරන මුවාවෙන් දඩීමේ ගොස් මුවෙකු දඩයම් කළ පුද්ගලින් සිවුදිනෙකු අදාළ මුව මස් තොගයේද සමගින් අත්අඩංගුවට ගැනීමට ගම්පොළ පුපුරැස්ස පොලිසිය ඊයේ සමත් වුණා. මේ අතර මේ දිනවල මහා මග කුසගින්නේ සැරිසරන සුනකින් හට වැලිමඩ කැප්පෙටිපොළ කරගස් වතුර ප්‍රදේශයේ තරුණ පිරිසක් එක්ව ආහාර පාන ලබා දෙන ආකාරය වැලිමඩ අප ප්‍රාදේශීය වාර්තාකරුගේ කැමරා කාචයේ මෙලෙස සටහන් වී තිබුණා. ඊයේ දින දඹුල් ආර්ථික මධ්‍යස්ථානය සම්පූර්ණයෙන් වසා දැමීමත් සමගම දඹුල් ආර්ථික මධ්‍යස්ථානය කරා එළවලු රැගෙන ආ වෙළඳුන් සහ ගොවීන් දැඩි අසිරුතාවයකට පත්වනු දක්නට ලැබුණා. ඔවුන් සිය අස්වනු අද දිනේ මහමග තබාගෙන අලෙවි කරනුද දක්නට ලැබුණු බවයි එම ප්‍රදේශයේ අප වාර්තාකරුවන් සඳහන් කළේ. කොරෝනා වෛරසය රට තුළ ව්‍යාප්ත වීමේ අවදානමත් සමග ඊට පිළියමක් ලෙස රට පුරා ඇඳිරි නීතිය ක්‍රියාත්මක කිරීමට රජය පියවර ගත්තේ පසුගිය මාර්තු මස 20 වන දිනයි. නමුත් අත්‍යවශ්‍ය භාණ්ඩ ප්‍රවාහනය සඳහා පොලිසිය විසින් අවසර ලබා දුන් අතර ඒ අනුව දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේද පසුගිය දින කිහිපය පුරාම විවෘතව තැබීමට කටයුතු කළා. නමුත් පවතින තත්ත්වය හමුවේ දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය තුළ වෙළඳුන් විශාල වශයෙන් ගැවසීමත් සමග කොරෝනා මර්ධනයට එය දැඩි අවදානමක් වූ බැවින් ඊයේ දින සිට දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය සම්පූර්ණයෙන්ම වසා දැමීමටයි බලධාරීන් පියවර ගත්තේ. නමුත් අද පෙරවරුවේ දඹුල්ල ප්‍රදේශයේදී දැක ගැනීමට හැකි වූයේ මෙවන් තත්ත්වයක්. මාමේ සිටින්නේ ආර්ථික මධ්‍යස්ථානයක් ඉදිරිපිට නොව. මාමේ සිටින්නේ දඹුල්ල කුරුණෑගල ප්‍රධාන මාර්ගයේ. ඊයේ දින දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානය වසා දැමීමත් සමග අද උදෑසන මේ මාර්ගය මෙලෙස දිස්සුණා. පිටපළාත් වලින් පැමිණි ගොවීන් තම වෙළඳන් කටයුතු මෙම මාර්ගවල සිදු කිරීම දැක ගැනීමට හැකි වුණා. මම සියත ටීවී ප්‍රවෘත්ති අංශය වෙනුවෙන් චමින්ද කුමාර නවරත්න දඹුල්ල කුරුණෑගල ප්‍රධාන මාර්ගයේ සිට. කෙසේ වෙතත් එළවලු වෙළඳුන් ප්‍රකාශ කළේ ආර්ථික මධ්‍යස්ථානය මුළු මනින්ම වසා දමන බවට තමන්ට දැනුම් දීම ප්‍රමාදව සිදු වූ බවයි. අත්‍යන්ත මේ ගැන දැනුම් දුන්නා. ඒ දැනුම් දෙනකොට අපි එළවලු කඩලා ගෝණි කරලා මගින් එනකොට තමයි දැනුම් දැනගත්තේ. මේ දවල් දෙකට විතර කිව්වට ප්‍රවෘත්ති වලට හැන්නා කියන කම ප්‍රවෘත්ති වල කිව්වේ නැහැ. එතකොට අපි මොකද කරන්නේ? මිල ගොයියොන්ට වහ ගන්න වෙලා තියෙන්නේ. ඇයිද මොකද? අර ගම් වල වහ ගන්න සයිට් එකේ ඉන්නේ. මිල දෙන්න මිල ආර්ථික මධ්‍යස්ථානය ඇරලා කියලා තමයි අපිට කිව්වේ දවස් දෙක. ඒ දවස් දෙක තමයි මේ බඩු ආවේ. මේ එන්නේ රෑ එන්නේ බඩු. එතකොට අපිට රෑට නිදා ගන්නවත් නැහැ ගෙදර. නිවේදනය නිකුත් කරනකොට මේ ගොයියෝ මේ ගම් එළවලු කඩලා ඉවරයි. ඊට පස්සේ මේ එළවලු වලට මොකද ගොයියෝ කරන්නේ? අපේ ගෙදර වත්ත කොට ගා ගන්නද? මේ අතර දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ නියෝජිතයින් අද මාධ්‍ය හමුවක් කැඳවමින් ප්‍රකාශ කළේ දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය වසා දැමීමෙන් අපහසුතාවයට පත් වෙළඳුන් හා ගොවීන් හට නව ක්‍රමවේදයක් යටතේ තම අස්වනු විකුණා ගැනීමට කටයුතු යොදා ඇති බවයි. මේක ගසා ගන්න මං හිතන්නේ තක්කාලික ලේක රුපියල් 20 ගන්න ගෝවා කියලා රුපියල් 40 පල්ලයක් ඉතින් මේක හරි ගොයියන් ගසා ගන්න ක්‍රමයක් නැත්තම් මෙතන තියෙන්නේ අපි ඒකට තමයි මේ පිළියම වැදලා තියෙන්නේ. මෙහිදී වෙන්නේ යම්කිසි ව්‍යාපාරික මහත්යෙකුට පාරිභෝගිකයෙකුට තමන්ට අවශ්‍ය ලෝලු වර්ගයක් තියෙනවනම් ප්‍රමාණයක් තියෙනවනම් තමන්ගේ බල ප්‍රදේශයේ ප්‍රාදේශීය ලේකම් තුමා හෝ තුමිය හම්බෙලා ඔවුන්ගේ ඇනෝමෙන්ද ඉදිරිපත් කරලා එමෙ ඇනෝම ඉදිරිපත් කළ වහම එසැනින් අපි මේ මෙහෙයුම් ඒකකයට අන්තර්ජාලය හා ෆැක්ස් මගින් එම ඇනුම ලැබෙනවා. ඉතින් මේ අවස්ථාවේදී අපි එම ඇනුම අපේ වෙළඳ ව්‍යාපාරිකයෙක් එක්ක සම්බන්ධ කරගෙන අපි ගොවි මහත්තුන්ගෙන් මේ මිලදී ගැනීම සිදු කරලා එම ඇනුමට අදාළව භාණ්ඩ පැය 12ක් වගේ ඇතුළත ඒ අදාළ ප්‍රාදේශීය කාර්යාලයට ගෙන අරන් කියලා අපි බාර දෙනවා. ඉතින් අත්තම මේක තමයි මේ යුත්තේ. සභා ගොවීන් සියලු දෙනාටම ආරාධනා කරනවා අපේ ඇනුම් ව්‍යාපාරික මහත්තුන් හරහා තමුන් අතර ලැබෙවි. ඒ ලැබෙන
එම ක්‍රමවේදයේ යටතේ 0.66 22 85 181 යන දුරකථන අංකය මෙන්ම 0.66 22 85 448 යන ෆැක්ස් අංකයෙන් සහ dambulledeck@gmail.com යන විද්‍යුත් ලිපිනය මගින් සහ 0.71 44 59 505 යන අංක ඔස්සේ WhatsApp සහ Viber තාක්ෂණයේ ඔස්සේ තම අස්වැන්න විකිණීමට ගොවීන්ට අවස්ථාව සලසා දී තිබෙනවා. කෙසේ වෙතත් සමස්ත ලංකා ගොවිජන සම්මේලනයේ කැඳවුම්කරු නාමල් කරුණාරත්න මහතා ප්‍රකාශ කළේ දුම්රිය පද්ධතිය යොදා ගනිමින් මෙම අවස්ථාවේදී එළවලු ප්‍රවාහනය කඩිනමින් ක්‍රියාත්මක කිරීමේ යාන්ත්‍රණයක් රජය විසින් සකස් කළ යුතු බවයි. අපි ආණ්ඩුවට උදව් කරන්න අපි සූදානම්. දැන් මේ හදිසි තත්ත්වයත් එක්ක රජයේ යාන්ත්‍රණය මේකට මැදිහත් වෙන්න රටේම එළවලු ටික මිලදී ගන්න අවුරුදු ඉලක්ක කරගෙන ගොවියෝ විශාල ප්‍රමාණයක් වගා කරලා තියෙනවා. ඊට පස්සේ අපි අලුත් යෝජනාවක් කරනවා. මේ වෙනකොට කෝච්චි දුවන්නේ නැහැ. දැන් කෝච්චි නිකම් තියෙන්නේ. ඊට පස්සේ හැම ස්ටේෂන් එකම කිරණ යන්ත්‍ර තියෙනවා. ඊට පස්සේ බඩු ප්‍රවාහන කරන යාන්ත්‍රණයක් තියෙනවා. මේ සියලු කෝච්චි පාරවල් ටික හරියට අපි පාවිච්චි කරලා ගත්තා නම් ලොරි 50ක 60ක පුරවගෙන අරගෙන යන බඩු එක කෝච්චියක එක් සුළු වියදමකින් අපට අරගෙන යන්න පුළුවන්කම තිබෙනවා. ඒ සඳහා අපි උදව් කරන්න සූදානම්. අපි ආණ්ඩුවෙන් ඉල්ලනවා කරුණා කරලා මේ වැඩේට අතගාමු. මොකද මේ තුල එළවලු විශාල ප්‍රමාණයක් නාස්ති වෙනවා, අපති යනවා, පාරිභෝගිකයා ගිනි ගනන් දීලා එළවලු කනවා. මේ තත්ත්වය වෙනස්කරන්න ආණ්ඩුවට උදව් කරන්න අපි සූදානම් කියන කාරණේ අපි නැවත වතාවක් මතක් කරනවා. ඉතිහාසයේ ප්‍රථම වරට ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියලේ අගය අද 200 සීමාවත් ඉක්මවා කියා. අමරිකානු ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල අද රුපියල් 200 සීමාවත් ඉක්මවා ගියා. පසුගිය 2019 වසරේ අප්‍රේල් මස 8 වන විට ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියලේ අගය රුපියල් 176 වැනි අගයකයි පැවතුනේ. වසරක පමණ කාලයක් තුළ රුපියල් 24 වැනි ඉතා ඉහළ අගයකින් ශ්‍රී ලංකා රුපියල අවප්‍රමාණය වීමත් සමගම එය ශ්‍රී ලංකා ආර්ථිකයට දැඩි බලපෑමක් එල්ල කර තිබෙනවා. කොරෝනා වෛරස ව්‍යාප්තියත් සමගම නිෂ්පාදන හා අලෙවි ක්‍රියාවලිය අඩපණ වීම, ලෝක ආර්ථිකයේ ඍජු බලපෑම සහ නිෂ්පාදන සේවා අඩාල වීම තුළ මෙලෙස ඩොලරය ශක්තිමත් වෙමින් ශ්‍රී ලංකා රුපියල අව ප්‍රමාණයකට ලක්වමින් පවතිනවා. ලෝකයේ බොහෝ රටවලට මෙන්ම ශ්‍රී ලංකාවටද මෙම ආර්ථික පසුබෑම ඉතා දැඩිව බලපෑමට ඉදිරි කාලය තුළ සිදුවන බවයි ආර්ථික විශ්ලේෂකයින් පෙන්වා දෙන්නේ. මෙම වසරේ මාර්තු මාස පළමුවනදා සිට අද දිනය දක්වා රුපියල් 17කින් ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියලේ අගය පහත වැටුණා. ශ්‍රී ලංකා මහ බැංකුව දෛනිකව නිකුත් කරන විනිමය අනුපාතයට අනුව අද දින ඩොලරයක ගැණුම් මිල සඳහන් වූයේ රුපියල් 193.95ක් ලෙසයි. විකුණුම් මිල මේ වන විට රුපියල් 200.146 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ශ්‍රී ලංකාව ගෙන ඇති ණය සහ පොලි ගෙවීම ඩොලර් මත සිදු කිරීම තුළ ශ්‍රී ලංකාවට එහිට අහිතකර තත්ත්වයක් උදාවන බවයි ආර්ථික විශ්ලේෂකයින් පෙන්වා දෙන්නේ. ශ්‍රී ලංකාවේ ආනයනික ක්‍රියාවලියටද මෙය බරපතල ගැටලුවක්. වර්තමානයේ ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල 200 සීමාව ඉක්මවා යාම අපනයනයට ඉතා වාසිදායක ලෙස බලපෑවද රට තුළ මේ වන විට නිෂ්පාදන සහ සේවා ක්‍රියාවලිය සිදු නොවීම මත අපනයන ක්‍රියාවලියද අඩපණවීම හේතුවෙන් එහි ඍජු වාසිය ශ්‍රී ලංකාවට මෙතෙක් ලබා ගැනීමට හැකියාවක් ලැබී නැහැ. ලෝපුරා ආර්ථික විශ්ලේෂකින් මෙන්ම දේශීය ආර්ථික විශ්ලේෂකින්ද පෙන්වා දෙන්නේ මෙම තත්ත්වෙන් එක් එක් රටවල් ගොඩ ඒමට නම් දේශීය වශයෙන් ආර්ථිකය ශක්තිමත් කර ගැනීම එකම පිළිතුර වන බවයි. ජනාධිපතිවරයාගේ සහ ග්‍රාමාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් ආණ්ඩු පක්ෂයේ පක්ෂ නායක රැස්වීමක් ආරම්භ වී තිබෙනවා. ඒ අරලියගහ මන්දිරයේදී ආණ්ඩු පක්ෂයේ පක්ෂනායක හමුවක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරුවේ ආරම්භ වුණා. මෙහිදී රටේ පවතින වත්මන් තත්ත්වය පිළිබඳව අවධානය යොමු වූ අතර COVID-19 වෛරසය රට තුළ පැතිර යාම වැළැක්වීම සඳහා ගත හැකි ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් විශේෂ අවධානය යොමු කර තිබෙනවා. පාර්ලිමේන්තුව රැස්වීම, ඉදිරි දේශපාලන තීන්දු තීරණ සම්බන්ධයෙන්ද මෙහිදී අවධානයට යොමු කරන බවයි වාර්තා වන්නේ. මේ අතර පක්ෂනායක රැස්වීමෙන් අනතුරුව පක්ෂයේ කණ්ඩායම් රැස්වීමක්ද අද පැවැත්වීමට නියමිතව තිබෙනවා. එහිදී පක්ෂ නායකයින් ගනු ලබන තීන්දු තීරණ පිළිබඳව වැඩිදුරටත් සාකච්ඡා කිරීමට නියමිතයි. අතනගල විහාරාධිපති පූජ්‍ය පන්නිල ආනන්ද හිමියන් විසින් COVID-19 සමාජ ආරක්ෂණ අරමුදල වෙත රුපියල් මිලියන 10ක මූල්‍ය ආධාරයක් සිදු කර තිබෙනවා.
පවතින තත්වයෙන් රට මුදා ගැනීම සඳහා වචේ ක්‍රාත්මක කර ඇති වැඩපිළිවෙල අගය කරමින් සහ මෙම උදිරින් මිදීම සඳහා ආශිර්වාද කරමින් අත්තනකල්ල රජමහා විහාරාධිපති පූජ්‍ය පන්නිල ආනන්ද නාහිමිපාණන් වහන්සේ විසින් රුපියල් මිලියන 10ක මුදලක් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙත පරිත්‍යාග කිරීම අද සිදු කෙරුණා. එම මුදල් අද දින අග්‍රාමාත්‍යවරයා විසින් COVID-19 සෞඛ්‍ය හා සමාජ සංරක්ෂණ අරමුදල වෙත බැර කිරීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත බාර දෙනු ලැබුවා. මේ අතර අත්‍යවශ්‍ය සේවාවන් සඳහා වූ ජනාධිපති විශේෂ කාර්ය සාධක බලකායේ රැස්වීමක් අද දිනෙහි ප්‍රධානි පැසිල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. මේ සඳහා යුරෝපීය සංගමයට අයත් රටවල්වල මෙරට සිටින තානාපතිවරුන් සහභාගී වුණා. එහිදී යුරෝපීය සංගමයට අයත් රටවලින් මෙරටට පැමිණ සිටි සංචාරකයන් මෙම කාලය තුළ ආරක්ෂිතව නැවත එම රටවලට යැවීම සඳහා රජය සහ අනිකුත් ආයතනවලින් ලැබුණු සහයෝගය අගය කිරීම සිදු කෙරුණා. මෙරට සෞඛ්‍ය බලධාරීන් සහ රජයේ ප්‍රධානීන් COVID-19 තත්ත්වය කළමනාකරණය කරන ආකාරය පිළිබඳව යුරෝපීය සංගමයේ නියෝජිතයන්ගේ ප්‍රසාදය හිමි වූ අතර සෞඛ්‍ය ක්ෂේත්‍රයේ සහ ආර්ථික ක්ෂේත්‍රයේ ඉදිරි කාලය තුළ මෙරට සමග කටයුතු කිරීම සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡා කෙරුණා. සමගි ජනබාලවගේ විසින් මාධ්‍යයට විශේෂ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ඒ පවතින තත්ත්වයේ හමුවේ ආණ්ඩුවේ ක්‍රියාකලාපය විවේචනයට ලක් කරමින් සමගි ජනබලවේගය මගින් අද විශේෂ මාධ්‍ය නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම මාධ්‍ය නිවේදනයෙන් උපුටා ගැනීම ආණ්ඩුව සිය නොහැකියාවන් වසා ගැනීමට උත්සාහ කරනුවේ කොරෝනා වසංගතයට මුවාවෙමිනි. රටේ සාමාන්‍ය ජන ජීවිතය සම්පූර්ණයෙන්ම බිඳවැටි අවසන්ය. ජනතාවගේ දිනදා අවශ්‍යතාවයන් සපුරාලීමට ආණ්ඩුවගත් සියලු වැඩපිළිවෙල ඉතාමත් අප්‍රසන්න ලෙස දේශපාලනීකරණය කොට ඇත. කොරෝනා වසංගතයට මුවාවී ආණ්ඩුව ජනතාවගේ සියලුම මූලික අයිතීන් උල්ලංඝනය කොට තිබේ. අත්‍යවශ්‍ය ආහාර බෙදාහැරීම් ජාලය අකර්මණ්‍යව පවතී. විශේෂිත ආර්ථික මධ්‍යස්ථාන බිඳවැටීම තුළින් එය පැහැදිලි වේ. ජනාධිපතිවරයා පත් කළ කාර්ය සාධක බලකායේ දේශපාලන වැඩපිළිවෙලකට ආරාධන බව පැහැදිලිය. වසංගතය ආරම්භයේදීම කළ යුතු දේ නොකළ ආණ්ඩුව වර්තමානයේ සිදු කරමින් සිටින්නේ ඉබාගතේ යන ගමනකි. සිය අසමත්භාවය වසා ගැනීමට දැන් අනුගමනය කරන උපාය අතිශය දරුණු වූවකි. තම විසින් පාලනය කරනු ලබන ජනමාධ්‍ය සමාජ මාධ්‍ය උපයෝගී කරගනිමින් කොරෝනාවට වර්ගවාදය ආරෝපණය කිරීමයි. පාර්ලිමේන්තුව යළි රැස්වන ලෙස කරනු ලබන ඉල්ලීමට ඉඩක් ලබා නොදෙමින් එයට එරෙහිව කරනු ලබන ප්‍රකාශ තුළින් පැහැදිලි වන්නේ ආණ්ඩුව සැබෑ තත්ත්වයේ හෙළිවීමට ඇති අවස්ථාවන් විවර කිරීමට අකමැති බවයි. මැතිවරණ කොමිසමට කරනු ලබන තර්ජන පාර්ලිමේන්තුව රැස් කරනු ලෙස ඉල්ලීම් කරන්නට නගන අවලාද තුළින් දිස්වන චිත්‍රය රටේ අනාගතය පිළිබඳ බියකරු සිත්තමක් බව අවබෝධ කර ගැනීම මේ මොහොතේ ඉතාමත් අත්‍යවශ්‍ය වේ. සමාජ දුරස්ථභාවය රටේ ප්‍රජාතන්ත්‍රවාදය දුරස්ත කිරීමට ඉඩ නොදිය යුතු බව උදාහරණය කරමු. සියලුම ප්‍රජාතන්ත්‍රවාදීන්ගෙන් මේ මොහොතේ යලි යලිත් ඉල්ලා සිටින්නේ මේට එරෙහිව පෙළකෙසන ලෙසයි. උපුටා ගැනීම අවසන්. මහලේකම් රංජිත් මද්දුම බණ්ඩාර සමගි ජන බලවේගය. ඇඹිලිපිටිය සෙවනගල ප්‍රදේශයේදී වයස අවුරුදු 12ක පමණ දැරියක් වරින් වර ලිංගික අපයෝජන ලක් කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රාදේශීය දේශපාලඥයෙකු ඇතුළු පුද්ගලයින් 5 දෙනෙකු අත්අඩංගුවටගත් බව පොලිසිය පවසනවා. සෙවනගල ප්‍රදේශයේ වයස අවුරුදු 12ක දැරියක් වරින් වර අපයෝජනය කළ සිදුවීමක් පිළිබඳව සමාජ මාධ්‍ය ඔස්සේ තොරතුරු වාර්තාවනවා. දින ගණනාවක් අවස්ථා කිහිපයකදී අදාළ කුඩා දැරිය මෙලෙස අපයෝජනය වී ඇත්තේ එම ප්‍රදේශයේ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයෙකුගේ මැදිහත්වීමක් තිබෙන පසුබිමක් තුළ බවයි ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ. ඒ අනුව මෙම සිදුවීමට අදාළව සැකකරුවන් 5 දෙනෙකු අත්අඩංගුවට ගැනීමෙන් අනතුරුව රක්ෂිත බන්ධනාගාර ගත කර තිබෙනවා. අත්අඩංගුවටගත් පිරිස අතරට අදාළ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයාද ඇතුළත් වන බවයි සෙවනගල පොලිසිය අප කළ විමසීමකදී සඳහන් කළේ. මේ සම්බන්ධයෙන් නීතිය නිසි ලෙස ඉටු කරනා ලෙසට ප්‍රදේශවාසීන් සියලු පාර්ශ්වවරින් කළ ඉල්ලීම සමාජ මාධ්‍ය ඔස්සේ මෙලෙස ප්‍රචාරය වෙමින් පවතිනවා. මේක මේ සාමාන්‍ය සුළුවට කකන්න බෑ කාටවත්. මේකට අපි නොවියම හිටින්නම් බයිනවා. අද නිසි මාර්ගය සිද්ධුනොත් අපි හෙට උදේ ගමව රැස් කරනවා. එහෙම එන්න බැරි දෙමාපියෙක් ඉන්නවනම් ඒකනත් අපි කටයුතු කරනවා. මොකද තමන්ගේ දරුවෝ හදාගන්න බැරි නම් ඒකයි අපි කරන ඉල්ලීම. මේ වගේ දේවල් සිද්ධ වෙන්න බෑ. මේ ගම්මාන මේ විජරා වැඩ කරනවා නම් මේ වගේ මිනිස්සු මේ ගම ඉවත් කරන්න. තමන්ගේ බලතල තියෙනවයි කියලා තමන්ගේ සිද්ධි වහ ගන්න අර සල්ලි දීලා මේ සල්ලි දීලා අපිට හෙට රෑට වෙඩි තියලා අද රෑට වෙඩි තියලා දාන එහෙම එහෙම යුගයක් නැහැ. මේ ගෝඨාභය රාජ්‍ය කියන අපි කර ජනතාව මෙලට පාලනය කරන්නේ මේ මන්ත්‍රීවරයා මේ කොහේ ප්‍රාදේශ සභාවේද? තනාලි ප්‍රාදේශ සභාවේ. මොකද පක්ෂේ? පක්ෂේ පහට්ටුව. ඒකයි දුක.
කිසිමකට මුදලට වහන්න දෙන්න පමේ. සල්ලිකාරයෝ මුදලට වහන. එහෙම කරොත් අපි නැගී හිටිනවා. ගම්මානෙම හඬා වෙන්නවද? දැන් අපිට තියලා ආරංචි තමයි මේ මේ සිද්ධිය යටපත් කරන යන තත්ත්වයකට පත් වෙලා තියෙනවා කියන එක. අපි මාධ්‍යෙන් ඉල්ලන්නේ මේක ගරු ජනාධිපති ඔබතුමා දකින්න ඔබතුමා මේ රට බලා රට බේර ගන්න අවස්ථාවේ මෙවැනි මෙවැනි තිරිසන්නු මුන් අතඩංගුවට අරගෙන අපිට ඉදිරිපත් කරන්න නැත්නම් මේ සිද්ධීමට නිසි පියවරක් නොගත්තොත් අපි මේ තීරණය මෙතනින් එහාට යනවා. ගරු ජනාධිපති ඔබතුමාගෙන් තමයි මේ ඉල්ලීම කරන්නේ රටේ ජනතාව වෙනුවෙන් සාධාරණීෂ්ඨ කරන්න කියලා. නීති හා ළමා අයිතිවාසිකම් රජයේ රටක දේශපාලන බලපුලුවන්කාරකම් ඉදිරියට ගනිමින් මෙවන් සිදුවීම් සිදුවීමට ඉඩ නොතැබීමට බලධාරීන් වගවිය යුතු වනවා. රටේ වර්තමානයේ උද්ගත වී ඇති තත්ත්වයක් සමග පීඩාවට පත් ශ්‍රී ලාංකික ඔබ සැම වෙනුවෙන් සියත ලෙංගතුකම ඩයලොග් සමග අත්වැල් බැඳ ගනිමින් අද අපි කොළඹට පැමිණියා. සියත ලෙංගතුකම දැන් ඩයලොග් සමග ඔබේ ළඟටම. රට තුල ව්‍යාප්ත වෙමින් පවතින කොරෝනා වෛරසය හේතුවෙන් තම අවශ්‍යතා සපුරා ගැනීමට නොහැකිව පීඩාවට පත්වී සිටින අපේම සහෝදර ජනතාව වෙනුවෙන් අත්‍යවශ්‍ය වියලි ආහාර මුළු දිවයිනම ආවරණය වන පරිදි ලබා දීමට සියත ලෙංගතුකම ඩයලොග් සමග අත්වල් බැඳ ගනිමින් පියවර කරනු ලැබුවා. වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ සභාපති රොෂාන්ත කාර්යප්‍රම මහතාගේ පූර්ණ මඟ පෙන්වීම යටතේ සියත ලෙංගතුකම ඩයලොග් සමග එක්ව සිදු කරනු ලබන සමාජ සත්කාර වැඩසටහනේ දෙවන දිනය ඊයේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කර ගනිමින් පැවැත්වුණා. ඒ අනුව ඊයේ දින මෙහි අවසන් කේන්ද්‍රස්ථානය වූයේ මිරිසවැටිය රජමහා විහාරස්ථානයයි. එහි විහාරාධිකාරී ඊතල වැටුණු වැබේ ඥානතිලක නායක ස්වාමින් වහන්සේ බැහැදැක ආශිර්වාද ලබා ගැනීමෙන් අනතුරුව අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය බහර දීම සිදු කෙරුණා. ආයතනයත් ඩයලොග් ආයතනයත් එකතු පාදා වෙලා රට පුරා දීප ව්‍යාප්තව මේ ගෙන යන වැඩපිළිවෙල ගැන අපි සන්තෝෂයෙන් ආධ්‍යාත්මික ආශිර්වාදයක් එක සන්තෝෂයෙන් මේක ප්‍රකාශ කරනවා. ඒ ආයතනයේ කළමනාකරණයේ මහතුරුන්ටත් අනිත් සියලු දෙනාම ඉතාම දිවිහිමියෙන් මේ කරන්නේ ඇඳින්නේ තිය දාලා කඩවල් වහලා. නමුත් මේ කුසගින්න නිවා ගන්න ප්‍රාණවායු රැක ගන්නට මිනිස්සු මේ කට්ට කරකස පොළවේ වෙරදරන මිනිසුන්ගේ අහිංසක මිනිසුන්ගේ ප්‍රාණයට ශක්තියක් වෙන්නට ජවයක් වෙන්නට බලයක් වෙන්නට ධෛර්යයක් වෙන්නට මේ සියත ආයතනයත් ඩයලොග් ආයතනයත් එකතු වෙලා විහෙර විහාරස්ථානවල වැඩ සිටින ස්වාමින් වහන්සේලාට අහිංසක මිනිසුන්ගේ කුසගින්නට බත්තුරුලක් දෙන්නට බත් කටක් දෙන්නට දක්වපු අනුකම්පාමය දාන පාරමිතාව ගැන අපි දස දහස් වතාවක් ස්තුතිවන්ත වෙනවා. ජාති ජාතිත් ඔබතුමාලට පින් සිද්ධ වෙනවා. සියත ලෙංගතුකම ඩයලොග් සමග අත්වැල් බැඳ ගනිමින් සිදුකරු ලබන මෙම උතුම් සත්කාරයේ සිවුවන දිනේ අද යලිත් කොළඹ දිස්ත්‍රික්කයේ කේන්ද්‍රකර ගනිමින් පැවැත්වුණා. එය අනුව අද දින මෙම වැඩසටහනට සමගාමීව දෙමිටකුට මස්ජිඩ් තකුවා මුස්ලිම් පල්ලියට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය බාර දීම සිදු කෙරුණේ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ ප්‍රධාන විධායක නිලධාරී අජාස් සෆීක් මහතාගේ ප්‍රධානත්වයෙන්. අපි බොහොම ස්තුතිවන්ත වෙනවා මේ සියත ටීවී එකටයි, මේ ස්ටාර් ටීවී ඩයලොග් මේගොල්ලන් මේ කට්ටිය ඇවිල්ලා මෙහෙම සහනාධාර අපේ මේ ඒරියා එකට ගෙනත් දෙන එක මේක තමයි පළමනි වතාව. මෙතන ඇඳිරි නීතිය පටන් අරන් විශ්වය ඉඳලා මේ තැනට කවුරුත් ඇවිල්ලා මෙහෙම අපිට උදව්වක් කරන බොහොම ලොකු දෙයක් මේගොල්ලන් මේක කරපු එක. මේගොල්ලන් දුන්න මේ ප්‍රමාණය ඔක්කොම ගෙවල් ගෙවල් ගානට අපි කියලා බෙදා දණ්ඩ අපි කටයුතු කරනවා කියලා පොරොන්දු වෙමි. සියත ටීවී එකටයි මේ ස්ටාර් ටීවී එකටයි ඩයලොග් මේ ආයතනටත් අපි බොහොම ස්තුතිවන්ත වෙනවා. ඩයලොග් සමග සියත ලෙංගතුකම ඔබ වෙනුවෙන් ඔබේ ළඟටම. වැඩිහිටි දීමනාව රුපියල් 5000 දක්වා ඉහළ දැමීමට ජනාධිපති කාර්යසාධක බලකාය කටයුතු කර ඇති බව අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මිය පවසනවා. ජනාධිපති කාර්යසාධක බලකායේ මෙහෙයවීම මත වැඩිහිටි දීමනාව සඳහා
ලක්ෂ 74,946 දෙනෙකුටත් ඒ වගේම ආබාධිත දීමනාව සඳහා 110,791 දෙනෙකුටත් වකුගඩු දීමනාව සඳහා 39,169 දෙනෙකුටත් උදුසුකම් ලබා සිටිනවා මේ දීමනාව ලබා ගැනීම සඳහා මේ වැඩිහිටි ආබාධිත සහ වකුගඩු දීමනා පොරොත්තු ලේඛනයේ සිටපු සියලු දෙනාමත් එකතුව තමයි මේ සංඛ්‍යාව තියෙන්නේ මේ සංඛ්‍යාවෙන් 183කට ඊයේ හවස් වාගේ වන විට මේ දීමනාව රුපියල් 5000 දක්වා වැඩි කර ලබා දීමට ජනාධිපති කාර්ය සාධක බලකායේ මෙහෙයවීමෙන් කටයුතු කර තිබෙනවා රට තුල පවතින අනපේක්ෂිත තත්ත්වය සැලකිල්ලට ගනිමින් ණය ලබා ගැනීමේ සීමාව ඉහළ නැංවීම සඳහා වහම පාර්ලිමේන්තු යෝජනාවක් ගෙනෙන්න ලෙසට හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මංගල සමරවීර මහතා රජයෙන් ඉල්ලීමක් කරනවා ණය ගැනීමේ සීමාව වගකීමකින් යුතුව වැඩි කර එවැනි යෝජනාවකට සමස්ත පාර්ලිමේන්තුවේම සහය ලබා දෙන බවයි හිටපු මුදල අමාත්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කරන්නේ COVID-19 සමග සටන් කිරීම සඳහා රටේ ණය ගැනීමේ සීමාව ඉහළ නැංවීමේ අත්‍යවශ්‍යතාවය පිළිබඳව හිටපු මුදල් අමාත්‍ය මංගල සමරවීර මහතා මාධ්‍ය වෙත නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම නිවේදනයෙන් උපුටා ගැනීම COVID-19 ට එරෙහිව සටන් කිරීම සඳහා ලෝක බැංකු සමූහය විසින් ලබා දී ඇති ඩොලර් මිලියන 128ක ණය ලබා ගැනීම ප්‍රමාද විය හැකි. 2020 ජනවාරි මාස පළමුවනදා සිට 2020 අප්‍රේල් දෙවනදා දක්වා කාලය තුළ රජය ශ්‍රී ලංකා සංවර්ධන බැඳුම් කර හරහා ඩොලර් බිලියන 650.15ක් ලබාගෙන තිබෙන අතර එය චීන සංවර්ධන බැංකුවෙන් ඩොලර් ණයක් ලෙස සහ භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම් කරවල මූලික වෙන්දේසියෙන් ලබාගෙන තිබේ. මෙය රජයේ ණය ප්‍රමාණයට එකතු වීමෙන් ණය තුගය තව දුරටත් වැඩි වේ. භාණ්ඩාගාරයේ විසින් 2019 අප්‍රේල් 3 වෙනිදා සිට 2019 අප්‍රේල් 30 වෙනිදා දක්වා කාලය තුළ බිල්පත් හා බැඳුම් කර බිලියන 194ක් නිකුත් කරන ලදී. එබැවින් ණය ගැනීමේ සීමාව අතික්‍රමණය වීමට ආසන්න බව ණයගැනීමේ සීමාව ලඟා වූ පසු රාජ්‍ය ණය නිකුත් කළ හැකි නීතිමය අධිකාරී බලයක් රජයට නොමැත. මෙම නෛතික සංකූලතා හේතුවෙන් COVID-19 එරෙහිව සටන් කිරීම සඳහා ලෝක බැංකුව විසින් ලබා දී ඇති ඩොලර් මිලියන 128ක මෘදු ණය ලබා ගැනීම ප්‍රමාද විය හැකි. එබැවින් වසංගතයක් පැන නගින මෙම හදිසි හා අනපේක්ෂිත අවශ්‍යතා සැලකිල්ලට ගනිමින් ණයගැනීමේ සීමාව ඉහළ නැංවීම සඳහා වහාම පාර්ලිමේන්තුවේ යෝජනාවක් ගෙන එන ලෙස මම රජයෙන් ඉල්ලා සිටිමි. ණයගැනීමේ සීමාව වගකීමෙන් යුතුව වැඩි කරන එවැනි යෝජනාවකට සමස්ත පාර්ලිමේන්තුවම සහය දෙන බව මට විශ්වාසයි. හිටපු මුදල් අමාත්‍ය මංගල සමරවීර උපුටා ගැනීම අවසන්. කප්පාදුවකින් තොරව රාජ්‍ය සේවකයන්ගේ වැටුප් ලබා දීමට රජය කටයුතු කළ යුතු බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නැති මහතා පවසනවා. ඒ සමාජ මාධ්‍ය ඔස්සේ මාධ්‍ය අමතමේ. ආණ්ඩුව මාස 3කට රජයේ සේවකයින්ගෙන් අය කරන්න තියෙන ණය කපා හරින බව කිව්වා වැටුපෙන් කපන්නේ නැහැ කියලා මාර්තු මාසයේදී ඔවුන් ඒක කපා හැරියා ඒ වෙලාවයකේ මාර්තු වැටුප් හදලා තියෙන නිසා කරන්න දෙයක් නැහැ මුලින් හදලා තිබුණේ ඒතර චක්‍රලේඛ ගිහිලා තිබුණේ නැහැ කියලා නමුත් දැන් මේ වෙනකොට දැනගන්න ලැබෙනවා අප්‍රේල් මාසේ පඩියෙනුත් රජයේ සේවකයින්ගෙන් අය කරන ණය කපා හැරීම් සියල්ල කපාගෙන දේපළ ණය වැනි දේවල් කපාගෙන තමයි දැන් පඩිය හදලා ඉවලා තියෙන්නේ ඒ නිසා දැන් මේ වෙනකොට ඉතාම අසීරුතාවයට පත් වෙලා තියෙනවා රජයේ සේවකයෝ අඩුතරමේ සිංහල අවුරුද්දටවත් කරන්න දෙයක් නැති මට්ටමක් මොකද ඒ උත්සව අත්තිකාරම් ලබා දීලා නැහැ ණය කපන්න තියෙන හැම වර්ගෙම කපලා තියෙන්නේ ජනාධිපතිවරයා අතුරු බලධාරින්ගෙන් ඉල්ලීමක් කරනවා වහාම මේ වරද නිවැරදි කරන්න මේක චක්‍රලේඛ ප්‍රශ්නයක් නෙමෙයි කියලා අපි හිතන්නේ මොකද චක්‍රලේඛ නිකුත් කරන්න ප්‍රමාදයක් වුණා නම් ඒක මාර්තු මාසෙට අදාළයි නමුත් මේ අප්‍රේල් මාසෙදිත් ඒ චක්‍රලේඛෙම යනවනම් ඒ කියන්නේ හිතාමතා මේක මේ කටයුත්ත කරලා තියෙන්නේ කරුණාකර මේ වරද නිවැරදි කරන්න කියලා බලධාරින්ට අපි බල කරලා තියෙනවා පෞතින තත්ත්වයේ හමුවේ කිසිදු බිල වැඩි කිරීමක් විදුලි බිල වැඩි කිරීමක් හෝ ඛනිජ තෙල් මිල වැඩි කිරීමක් සිදු නොකරන බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා ඒ නොරොච්චොලේ ලකුජය විදුලි බලාගාරයේ නිරීක්ෂණ චාරිකාවකට එක්වීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් අද අපේ රටේ ඇති වෙලා තිබෙන මේ කොවිඩ් 19 තත්ත්වය නිසා රටම අක්‍රිය වෙලා තිබෙන මොහොතක විශාල කාර්යභාරයක් විදුලි බල මණ්ඩලයේ මේ බලාගාරයේ වගේම අනෙකුත් බලාගාරවල සේවකයන් විශාල කැපකිරීමක් කරමින් මේ සිදු කරන කාර්යභාරයන් අද සෞඛ්‍ය ශේෂ්ත්‍රයත් අනිත් සියලු ශේෂ්ත්‍ර රඳා පවතින්නේ අඛණ්ඩව විදුලි බලය ලබා දීම තුලින් කිසිදු අඩුපාඩුවක් නැතුව සියලු සැපයුම් කළා තියෙනවා කිසිදු ආකාරයක විදුලිය බිඳ වැටීමක් හදිසිම අපදා තත්ත්වයක් ඇති වුණොත් හැර
කිසිදු අවකාශයක් නැහැ විදුලි කප්පාදුවක් ඇති වෙන්නෙත් නැහැ ඒ වගේම විදුලි බිල වැඩි කරන්න කිසිදු බලාපොරොත්තුවක් නැහැ විදුලි බල මණ්ඩලයේ දෙවැන්ත පාඩුවක් ලබන බව අපි දන්නවා නමුත් කිසිදු ආකාරයක විදුලි බිල වැඩි කරන්නවත් කණිජ තෙල් මිල වැඩි කරන්නත් අපි කිසිදු සූදානමක් නැහැ මේ සියලු අංශ ලාභදායී මට්ටමට පවත්වාගෙන යන්න අපේ බලාපොරොත්තුව අපිට අලුත් විදුලි බලාගාර දෙකක් මේ අවුරුද්දේ පටන් ගත්තොත් ස්ථිර වශයෙන්ම අපිට 2023 වෙනකොට විදුලි බිල යම් ආකාරයක අඩු කරන්න උනත් හැකියාවක් ලැබෙනවා පවතින කොරෝනා වෛරසය මැඩපැත්වීමට දිවයින පුරා වෙස බීජ හරණයන් සහ විවිධ ආරක්ෂණ වැඩසටහන් අද දවස පුරාම රට පුරා ක්‍රියාත්මක වුණා. කොරෝනා ඌදුරින් ව්‍යසනයට පත්වී තිබෙන අවස්ථාවක රට සුවපත් කිරීම අරමුණු කොටගෙන සජිත් ප්‍රේමදාස මහතාගේ සංකල්පයක් මත දිවයින පුරා ක්‍රියාත්මක ජන සෝය ව්‍යාපෘතියෙන් සිදු කරන සමාජ සත්කාරයක් ලෙස රුපියල් 27,75,060 වටිනාකමක් සහිත අත්‍යවශ්‍ය සෞඛ්‍ය උපකරණ තොගයක් නැගෙනහිර කොළඹ මූලික රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය ප්‍රියන්ත කරුණාරත්න මහතා වෙත පරිත්‍යාග කර තිබෙනවා. ජාතික චිත්‍රපට සංස්ථා ප්‍රදර්ශක මණ්ඩලය වන රිද්මා මණ්ඩලයට අයත් සංස්ථාව සමග නිසියාකාරව ගනුදෙනු පවත්වාගෙන යනු ලබන සියලුම සිනමා ශාලාවන්ට තුන් මාසක කාලයක් සඳහා රුපියල් ලක්ෂ බැගින් වන සහන දීමනාවක් ලබා දීමට සංස්ථා සභාපති ජයන්ත ධර්මදාස මහතාගේ උපදෙස් මත ක්‍රියා කරනු ලබනවා. මේ අනුව ඉදිරි තුන් මාසක කාලය තුළ මසක් පාසා සේවක මණ්ඩල වැටුප් සහ නඩත්තු කටයුතු සඳහා දීමනාවක් ලෙස රුපියල් 50,000ක්ද ඉදිරි රුපියල් 50,000 දස මසක් තුළ කොටස් වශයෙන් ගෙවිය හැකි පොලි රහිත ණය මුදලක් ලෙසද ලබා දීමට කටයුතු කර තිබෙනවා. එමෙන්ම චිත්‍රපට සංස්ථාව විසින් සිනමා ශිල්පී විශ්‍රම වැටුප් ක්‍රමය යටතේ ශිල්පී ශිල්පිනියන් 160කට මාසිකව ගෙවනු ලබන රුපියල් 5000ක දීමනාව අදාළ මාසයේ 3 වන දිනට පෙර ගෙවීමටද සංස්ථා සභාපතිතුමා විසින් උපදෙස් ලබා දී තිබෙනවා. මේ අතර සංස්ථා සභාපති ජයන්ත ධර්මදාස මහතාගේ සභාපතිත්වයෙන් යුත් සිනමා ශිල්පී සංවිධානය වන සිනස්ටා පදනම මගින් රුපියල් 5000ක් වටිනා වියලි ආහාර ද්‍රව්‍ය පාර්සල සහ අත්‍යවශ්‍ය ඖෂධ සැපීමේ වැඩසටහනක්ද ක්‍රියාත්මක කර තිබෙනවා. ඉන්දියාවේ සංචාරයක නිරතව සිට පැමිණි පුද්ගලින් 6 දෙනෙකු සිය නිවෙස්වල ස්වයං නිරෝධායනය යෙදවීමට පසුගියදා වවුනියාව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සහ පොලිසිය කටයුතු කරනු ලැබුවා. එම පිරිස සඳහා නිරෝධායන කටයුතු අවසන් කිරීමේ සහතික පිරිනැමීම ඊයේ දින එම නිවෙස්වලදී සිදු කෙරුණා. රටේ ව්‍යාප්ත වන කොරෝනා වෛරස් තත්ත්වයේ හේතුවෙන් පීඩාවට පත්ව සිටින සමෘද්ධිලාභී පවුල් සඳහා රුපියල් 10,000ක මුදලක් ලබා දීමට රජයගත් තීරණයට අනුව එහි පළමු වාරිකය ලෙස රුපියල් 5000ක මුදලක් බැගින් වැලිමඩ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ සිටින සමෘද්ධිලාභී පවුල් 5653 දෙනෙකු සඳහා රුපියල් 2,83,67,000ක මුදලක් නිවෙස් වෙතටම ගොස් ලබා දී අවසන් කිරීමට වැලිමඩ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කටයුතු කර තිබෙනවා. බණ්ඩාරවෙල එළවලු තොග වෙළඳ සලක ව්‍යාපාරිකයෙකු විසින් ඊයේ දිනයේ ලොරි රථ 7කින් එළවලු කිලෝ 15,000ක පමණ ප්‍රමාණයක් නොමිලේ බෙදා දීම සිදු කර තිබෙනවා. කොන්තහෙල, පණංගල, කුරුකුදේගම, සාමචේතියගම, පල්ලවෙල ආදී ගම්මාන රසක 3,000ක් පමණ ජනතාවට මෙලෙස එළවලු බෙදා දී තිබෙනවා. නව කොරෝනා වෛරසය රට තුළ ව්‍යාප්ත වීම වැළැක්වීම සඳහා නාවික හමුදාව විසින් සිදු කරනු ලබන විෂ බීජ හරණ වැඩසටහන් කිහිපයක් පසුගියදා කයිට්ස් ප්‍රදේශය සහ කොළඹ විශ්‍රාම වැටුප් දෙපාර්තමේන්තුව යන ස්ථාන කේන්ද්‍ර කර ගනිමින් පැවැත්වුණා. වැලිමඩ ප්‍රධාන බස් නැවතුම්පළ සම්පූර්ණයෙන්ම විෂ බීජ හරණයට ලක් කිරීමට ඊයේ වැලිමඩ ප්‍රාදේශීය සභාව කටයුතු යොදා තිබුණා. පොල්ගහවෙල තරුණ ප්‍රජාව එක්ව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සඳහා නොමිලේ ලබා දීමට විශේෂිත වූ ඇඳුම් කට්ටලයක් නිර්මාණය කර තිබෙනවා. එම ඇඳුම් කට්ටල විශාල ප්‍රමාණයක් පොතුහැර බුලුගොල්ල ප්‍රදේශයේදී කුරුණෑගල දිස්ත්‍රික් සියලුම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සඳහා බෙදා දීම සිදු කළ බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. මේ විශේෂ පරිවිඩය සමස්ත ලෝකවාසී සියලු දෙනා වෙත. අපේ රටේ ඉන්න ඔබ සියලු දෙනාට මේ පණිවිඩය අපි ලබා දෙන්නේ ඔබේ හිතේශීලීන්ටත් මේ පණිවිඩය ලබා දිය යුතු නිසා. කොරෝනා වෛරසයෙන් පීඩාවට පත් ජනතාවට සහන සලසන්නට සියත අපි විවිධ විශේෂ වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. මේ අතරතුර කොරෝනා වෛරසයෙන් අත්මිදීමට ඔබේ ප්‍රතිශක්තිකරණය වඩවාලන්නට දේශීය වෛද්‍ය කණ්ඩායමක් සොයාගත් විශේෂ වෛද්‍ය ක්‍රම පිළිබඳව ඔබව දැනුවත් කරන්නට අපි සූදානමින් සිටිනවා. මේ මොහොත වන විටත් සියත අප ප්‍රධාන මැදිරිය තුළ මේ විශේෂ වැඩසටහන පටිගත කරමින් සිටින්නේ. මේ විශේෂ වැඩසටහනේදී ශරීරයේ පවතින ප්‍රතිශක්තිකරණය වර්ධනය කර ගැනීම සඳහා දේශීය වෛද්‍ය කණ්ඩායම
සොයාගත් විවිධ වෛද්‍ය ක්‍රම පිළිබඳව ඔබට තොරතුරු කියන්නට සූදානම් වෙනවා. මේ වෛද්‍ය කණ්ඩායම අද දවසේදී මේ ඉදිරිපත් කරන සියලුම තොරතුරු අපි සූදානම් වෙනවා හෙට දිනේ විශේෂ රාවණා වැඩසටහනක් තුළින් ඔබ වෙත ගෙනෙන්නට. ඒ නිසා අපි ඔබට විශේෂ ආරාධනා කර සිටින්නේ හෙට රාත්‍රියේ අපි බලාපොරොත්තු වෙනවා හෙට දිනේදී විශේෂ රාවණා වැඩසටහනක් ලෙස මේ දේශීය වෛද්‍යවරුන් මේ දේශීය වෛද්‍ය කණ්ඩායම ප්‍රතිශක්තිකරණය වඩවා ලන්නට අපට කියා දෙන මේ විශේෂ වෛද්‍ය ක්‍රම පිළිබඳ ඔබව දැනුවත් කරන්නට. ඒ පිළිබඳව අපි හරියටම රාත්‍රී ප්‍රවෘත්ති විකාශයෙන් මෙය වැඩසටහන විකාශය වන වේලාව කියන්නටත් සූදානම්. COVID-19 වෛරසයට එරෙහි සටනට ඍජු දායකත්වය ලබා දෙමින් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනය සහ ඩයලොග් ආසියාටා පෞද්ගලික සමාගම විසින් විශේෂ පරිත්‍යාගයන් සහ සේවාවන් ලබා දීමට කටයුතු කර තිබෙනවා. දේශීය රක්ෂකයා ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් සමාජ වගකීම් ඉටු කරන ව්‍යාපාර ආයතනයක් ලෙසින් COVID-19 වෛරසයට එරෙහිව සටන් වදින රාජ්‍ය සේවයේ යෙදී සිටින සේවකීන්ට 2020 වර්ෂයේදී COVID-19 වෛරසය හේතුවෙන් උත්ගත වන අවසනවද්ද තත්වයකදී කිසියම් ජීවිත අහිමිවීමක් සිදුවුවහොත් ඔවුන්ගේ පවුල් සඳහා විරු අබිමන් නමින් මූල්‍ය ආවරණයක් නොමිලේ ලබා දීමට කටයුතු කර තිබෙනවා. මෙම විරු අබිමන් ආවරණය මගින් සියලුම රාජ්‍යංශයේ සෞඛ්‍ය කාර්ය මණ්ඩල ත්‍රිවිධ හමුදාවේ නිරත හරින් ශ්‍රී ලංකා පොලිසිය සහ සිවිල් ආරක්ෂක බලකාය ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල ශ්‍රේෂ්ඨ නිරත හරින් ඇතුළු කාර්ය මණ්ඩලය දිස්ත්‍රික් ලේකම් කාර්යාලවල කාර්ය මණ්ඩලය සහ තැපැල් දෙපාර්තමේන්තුවේ කාර්ය මණ්ඩලය ආවරණය වන අතර ජීවිත අහිමිවීමකදී ඔවුන්ගේ පවුල් සඳහා රුපියල් ලක්ෂ 15ක් දක්වා වූ මුදලක් ලබා දීමට කටයුතු කරනු ලබනවා. ඩයලොග් ආසියාට පුත්තිරික සමාගම විසින් සෞඛ්‍ය සේවාවන් සඳහා අවශ්‍ය වන වෙබ් කැමරා, වයිෆයි රවුටර්, ජංගම දුරකථන සහ CDMA දුරකථන සෞඛ්‍ය අමාත්‍යාංශය වෙත පරිත්‍යාග කිරීමට කටයුතු කර තිබෙනවා. මෙතර COVID-19 වෛරසය ආසාදනය වීම අවම කිරීම සඳහා දුර සිට රෝගීන් අධීක්ෂණයට සහාය වන විශේෂ කැමරා පද්ධතියක්ද ලබා දීමට කටයුතු කර ඇති අතර සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මිය, අමාත්‍යංශයේ අතිරේක ලේකම් වෛද්‍ය සුනිල් ද අල්විස් මහතා, සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් ඩැනියෙල් ජාසිංහ මහතා සහ ඩයලොග් පදනමේ නියෝජිතයින්ගේ සහභාගිත්වයෙන් සෞඛ්‍ය අමාත්‍යංශයේදී මෙම පරිත්‍යාගය සිදු කෙරුණා. මැතිවරණයට නාම යෝජනා බහරදී තිබෙන අවස්ථාවක නැවත පාර්ලිමේන්තුව රැස් කිරීම අනවශ්‍ය මුදල් වැයවීමක් බව ඓතිහාසික මිහින්තලේ රජමහ විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍ය වලවා හැඟුරුබවේ ධම්මරතන හිමියන් පවසනවා. අධිකර ජනාධිපතිතුමා මුණ ගැහිලා අපේ මන්ත්‍රීතුමාලා විවිධ පක්ෂ නියෝජනය කරගෙන ගිහිල්ලා එයාලා සහයෝග දෙන බව සඳහන් කළ අවසානයේදී ඉල්ලීම් කරලා තියෙන්නේ මේ පාර්ලිමේන්තුව නැවත කැඳවන්නට කියන එකයි. අධිකර ජනාධිපතිතුමා මේ වෙනකොට මේ ක්‍රමවේදය සකස් කරලා තියෙනවා. පාර්ලිමේන්තුව එහෙම කියන පළියට රැස් කිරීම වුමනාවක් නැහැ. එහෙම යුද්ධයකුත් නැත්තම් සියලු බලතල සේනාධි නායක හැටියට විධායක ජනාධිපති හැරි හැටියට එතුමාට ඒ බලතල ලැබිලා තියෙනවා. ඉතින් එම නිසා ඒ බලතල එතුමා අයුතු විදිහට මේවා බලේ පාවිච්චි කරන්න නෑ. ඒම නිසා වර්තමානයේ ලෝකෙටත් ආදරසයක් දෙමින් මේ කොරෝනා උවදරින් ගැලවීම සඳහා ලොකු වෙහෙසක් මහන්සියක් සටනක් දරනවා. ඒ වගේම අද වර්තමානයේ පාර්ලිමේන්තුවේට වියදම් කරන මුදල් අපිට ඉතුරු වෙලා තියෙනවා. පාර්ලිමේන්තුවේ 225ක් නඩත්තු කරන එක, ඒ වගේම ඉන්ධන මිල, දුරකථන මිල, ඔය සියලුම ගාස්තු අපි දුන්නනේ. ඒ වගේම වර්තමානයේ පළාත් සභාවක් නැහැනේ. එහෙනම් මන්ත්‍රීවරුද, ඇමතිවරුද, ඒ වගේ පෞද්ගලික කාර්ය මණ්ඩලත් නැහැනේ මැති ඇමතිවරුන්ට. මේ ඔක්කොම මුදල් අපිට යොදන්න පුළුවන් මේ ව්‍යසනෙන් මිදෙන්න. ඒ වගේම මන්ත්‍රීවරු ජනාධිපතිතුමාගේ ඉල්ලීමක් කරනවා මේ ප්‍රාදේශ සභා නගර සභාවත් ඕනේ. ඒවත් ඔබතුමාගේ බලතල අනුව විසුරුවලා දාලා ඒ මුදල් ටිකත් අරගෙන මේ සියලු දෙනාම ආරක්ෂා කරන්න එතුමාට ලේ ලැබිලා තියෙනවා. එතුමා ඒකට කටයුතු කර. හැබැයි එතුමාට තනියෙන් අපුඩි ගහන්නත් බෑ. මේ සියලු දෙනාගේ සහයෝගය අවශ්‍යයි. ප්‍රවෘත්ති විකාශය අවසන් කරන්නට සූදානම් වන්නේ අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වීමෙන් අනතුරු අප බලාපොරොත්තු වන රාත්‍රී 9:35ට අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශය ඔබ ඉදිරිපත් කරන්නට අපි හමු වෙමු යලිත් රාත්‍රී ප්‍රවෘත්ති විකාශයේ. සුබ සන්ධ්‍යාවක් ඔබ සැමට. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.